අපි classy.lk page එක හරහා ඔයාලට 4990ට මල්ටි කලර් සාරීස් ගොඩක් අරගෙන ආවා. ඉතින් අදත් අපි හිතුවා අලුත් ඩිසයින් එකකින් ඔයාලට ඔෆර්ස් දෙන්න ඕනේ කියලා. ඒකෙත් බ්ලූ එකයි පින්ක් එකයි යෙලෝ එකයි මික්ස් වෙලා තමයි සාරි එක හැදිලා තියෙන්නේ. ඉතින් මේක 4990ක් විතරයි වෙන්නේ. ඔයාලට මේ සාරීස් ආයේ කිසිම තැනකින් ගන්න නෑ කියන එක අපි කියන්න ඕනි. මොකද මේ කලර්ස් මේ මෙතඩ් එකට හැදෙන්නේ අපේ ළඟ විතරයි. ඉතින් මල්ටි කලර් සාරි එකකට ආස කරන ඔයාලට රෝස පාට ජැකට් එකක් එක්ක මේ සාරි එකත් ගන්න පුළුවන් 4990කට. ඇත්තම කිව්වොත් මේකටත් ගන්නේ අපි 10 දෙනෙක්ගේ සහ 15 දෙනෙක් අතර යන ඕඩර්ස් ප්‍රමාණයක් විතරයි. සමහර වෙලාවට ඒක පැයක් දෙකක් යද්දි ඉවර වෙනවා. ඉතින් එහෙනම් ඉක්මන් කරලා 077 694 24 70ට මේකේ ස්ක්‍රීන්ෂොට් එකක් දීලා ඇඩ්‍රස් එකයි ෆෝන් නම්බර්ස් දෙකකුයි අපිට දීලා ඔයාගේ ඕඩර් එක වෙන් කරගන්න. ඉතින් මම පෙන්නන්නම් ඒක කැන්ඩියන් අඳින්නත් පුළුවන්. කැන්ඩියන් දකුණට අඳින්නත් පුළුවන්, කැන්ඩියන් වමට අඳින්නත් පුළුවන්, සාරියට අඳින්නත් පුළුවන්, සාරිය දකුණට අඳින්නත් පුළුවන්, සාරිය වමට අඳින්නත් පුළුවන්. හතර විදිහටම එක සාරියකින් අඳින්නේ කොහොමද කියලා මං ඔයාලට පෙන්නන්නම්. මේක ඒ විදිහටම තමයි ඩිසයින් කරලා තියෙන්නේ. ඉතින් නෙරියක් කැන්ඩියන් අඳින අයට නම් නෙරියටත්, සාරි එක අඳින අයට ප්ලීට්ස් වලටත් යන විදිහට ඩිසයින් කරලා තියෙනවා. ඉතින් 4990කට මං හිතන්නේ නෑ ඔයාලට මේ සාරි එකක් කොහෙන් හරි ගන්න පුළුවන් කියලා. හැබැයි ඒකෙත් විශේෂත්වය තමයි මේකෙන් සාරි හැදෙන්නේ 15 දෙනෙක්ට විතරයි. ඒ කියන්නේ මේක කොහොමත් අන්කොමන් ඩිසයින් එකක් සහ අන්කොමන් විදිහට තමයි කස්ටමර්ස්ලා අතරට යන්නේ. ලංකාවෙන්ම 15 දෙනෙක්ට විතරයි ගේන්නේ. මොකද අපි හෙට අලුත් තව ඩිසයින් එකක් ගේන්න ඕන හින්දා මේකේ 15 මේක කැමති 15 දෙනාට දීලා ඉවර කරනවා. ඉතින් එහෙනම් ස්ක්‍රීන්ෂොට් එක ඉක්මනින් අපිට එවන්න. මං පෙන්නන්නම් ඔයාලට සාරි එක කොහොමද ඇඳම එන්නේ කියලා. මේක මල්ටි කලර් සාරි එකක්. හෙඩ් පීස් එක මේ විදිහට එනවා. බ්ලූ එකයි යෙලෝ එකයි පින්ක් එකයි මික්ස් වෙලා තියෙන්නේ. හෙඩ් පීස් එක මේ විදිහට එන්නේ. ඒකේ නෙරියට අපි ඩිසයින් එකක් දාලා තියෙනවා. මේ තියෙන්නේ. මේ තියෙන්නේ නෙරියට මේ විදිහට ඩිසයින් එක කොහොමද වටේටම යන්න දාලා තියෙනවා සාරි එකෙත්. පපුව ළඟට ඩිසයින් එක ඇවිල්ලා මේ විදිහට පපුව ළඟට ඩිසයින් එක ඇවිල්ලා සාරි එක වටේටත් මෙන්න මේ විදිහට ඩිසයින් එකක් යනවා. ඉතින් මේකේ ජැකට් කලර් එක මෙන්න මේ පින්ක් එකෙන් තමයි හම්බ වෙන්නේ. ඔයාලට ඉක්මන් කරොත් මේකේ 15 දෙනා අතරට ඔයාලගේ සාරි ගැලරි එක වැඩි කරගන්න පුළුවන්. ඉතින් පේනවනේ ඩිසයින් එක. හෙඩ් පීස් එක මේ විදිහට එන්නේ, නෙරිය මේ විදිහට.